යොහාන් නම් බර වැඩක වගේ ඉන්නේ. යොහාන් මොකද කරන්නේ? ඔව් ඇත්තටම අපි 40 කිලෝවොට් කස්ටමර් කෙනෙක්ගේ සිස්ටම් එක ඩිසයින් එක කරන ගමන් ඉන්නේ. ඇත්තටම කිව්වොත් මේ අපේ මේ 40 කිලෝවොට් සිස්ටම් එකේ පැනල් ලේඅවුට් එක අදින ගමන් තමයි ඉන්නේ දැන්. ඇත්තටම මේක අපේ කස්ටමර්ස්ලාට අපි සාමාන්‍යයෙන් දෙන රිපෝට් එකක් මේක. මොකද මේකෙන් කස්ටමර්ගේ පැනල්ස් ඒ කියන්නේ ඉලෙක්ට්‍රිකල් ඩයග්‍රෑම් එකේ ඉඳලා එයාට සාමාන්‍ය හෝල් අයිඩියා ගැන සාමාන්‍ය සමහර කස්ටමර්ස්ලා ඒක ටික වහලේවත් දැකලා නැහැ නේ. දැන් වහලේ තියෙන දේත් ගැන දන්නේ අයිඩියා එකක් නැහැ නේ. එතකොට අපි මේ ඩිසයින් එක කරලා පෙන්නනවා මෙයාට කොහොමද මේ පැනල් ලේඅවුට් එක එන්නේ. ඒත් එක්කම කොහොමද පැනල් ටික තියෙන්නේ. ඒත් එක්කම අර ඉලෙක්ට්‍රිකල් ඩයග්‍රෑමත් එක්කම. ඕනතරම් සෝලර් කම්පැනි තියෙනවා. එයාලා අපි වගේම සිස්ටම් හැමතැනම ගහනවා. ඉතින් එයාලා ඔය ඩිසයින් කර එහෙම දේවල් කරනවා නම් අපි දැකලා නැහැ. ඉතින් ඔක ඇත්තටම බොරු වැඩක් නේද? සමහර කස්ටමර්ස් වහලේ නගින්නේවත් නැහැ. එතකොට එයාට මේ දේ පෙන්නලා මෙන්න මේකයි එයාට දාලා අයිඩියක් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඉන්ස්ටෝල් වෙන්නේ කියන එක. ඒත් එක්කම මේක අපි යූස් කරන්නේ මේ දේවල් වලට විතරක් නෙමෙයි. අපේ ටෙක්නිකල් ටීම් වලට ඒ කට්ටියට අර ඇඩ්වාන්ටේජ් එකක් අපි මේකක් මේ වගේ දෙයක් දෙන එක. මොකද ඒ කට්ටිය එතකොට ගියාට පස්සේ අපිට අඩු කාලෙකින් මේ වැඩ ටික ඉක්මනට කරගන්න පුළුවන් ඇත්තටම අපිට. අනිත් එකම තමයි මේක විශේෂ දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි කියනවා කස්ටමර් කෙනෙකුට අපි කතා කරද්දි මේ අපි මෙන්න මේ වගේ යුනිට් ගානක් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය අපි 40 කිලෝවොට් එක අපි කියන මෙන්න මේ ගානක් හදා ගන්න පුළුවන්. මේ එතකොට කිව්වට ඔතන ප්‍රශ්නේ තියෙන්නේ කස්ටමර්ස්ලා කියන්නේ නේද? අර ඒකට බලන්නේ එන රෙවෙනියු එකත් එක්කනේ. එතකොට ඒකට බලනවා මට මේ වගේ සිස්ටම් එකක් හදලා 1.30ක් 1.40ක් ඔන්න ඔය ගානක් හැමදාම එනවා වගේ. හැබැයි එහෙම වෙන්නේ නැහැ. මොකද ඒක වෙන්නේ වෙදර් කන්ඩිෂන් එක. මෙන්න මේ රිපෝට් එකේ වෙදර් කන්ඩිෂන් ටික අපිට හොඳට බලලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් බලන්න මේ රිපෝට් එක එක්ස්පෝර්ට් කරාට පස්සේ තියෙන විදිය. එතකොට මේ කස්ටමර්ට ඕවරෝල් අයිඩියා එකක් යනවා කොහොමද අවුරුද්දේ මාස 12 මාස 12 කොහොමද හැදෙන්නේ කියන්නේ එන යුනිට් ගානේ පොඩි අයිඩියා එකක් එනවා යාට කොහොමද හැදෙන්නේ කියන්නේ ටයිම් පීරියඩ් එක අපිට ඒ ටික බලා ගන්න පුළුවන් මේ ඔක්කොම දෙන පවර් කේව්ස් තියන්නේ අපිට ඒක බලා ගන්න පුළුවන් හැදෙන විදිය. එතකොට කස්ටමර් දැනුවත් වෙනවා ඒක සාමාන්‍යයෙන් අපි ඉන්නේ ඒකනේ නැත්නම් ඉන්ජිනියරින් ටීම් එකක් ඇත්තටම අවශ්‍යතාවයක් නැහැ කම්පැනි එකට. අනිවාර්යෙන් මේ කම්පැනි එකේ මේ වගේ දෙයක් කස්ටමර් කෙනෙකුට දෙන්න ඕන. මොකද එතකොට තමයි කස්ටමර්ට ඇත්තටම ඕවරෝල් අයිඩියා එක ගන්න අපි සාමාන්‍යයෙන් මේ ගැන රිසර්ච් කරන කස්ටමර් කෙනෙක් නම් සාමාන්‍යයෙන් මේ වගේ දේවල් ගැන දන්නවා. නැති කෙනෙකුට මේක හරිම ලේසියෙන් එයාට තේරුම් ගන්න පුළුවන්. කියන්නේ අර අපිට අපි ගිහින් කියන මේක මේ විදිහට ගහන්නේ මේක මේ විදිහට ඉන්ස්ටෝල් වෙන්නේ කියන්නේ. හැබැයි මේකෙන් කස්ටමර්ට දල අයිඩියක් දෙනවා කියන්නේ මේක යාට හොඳම අයිඩියක් දෙන්න පුළුවන් අපිට. සාමාන්‍යයෙන් අපි හිතමුකෝ කස්ටමර්ට ගනි රට ඉන්නේ කියලා. දැන් එතකොට යා කොහොමදවත් බලාගන්නේ දැන් අපේ ඕනතරම් කස්ටමර්ස්ලා ඉන්නවා. ඒ කටි ගනුදෙනු කරන්න අපිත් එක රටේ ඉඳලා ඒ කටි පවුල කෙනෙක් ඔයාගේ වයිෆ් නැත්තම් මේ තාත්තලා අම්මලා තමයි. ඒතකොට මේක ගන්න. ඒතකොට යාට මේ අයිඩිය එක දුන්නාට පස්සේ එයා ඇත්තටම මාර සැටිස්ෆයි වෙනවා මේ දේ දැකලා. අන්න ඒකයි ඇත්තටම මේකෙන් කරන අපි ලොකුම දේ කස්ටමර්ස් ගොඩක් අය සැටිස්ෆයි කරනවා. අනිත් එක අපේ කම්පැනි එක විදියට අපි යද්දි අපි මේක මේන්ටේන් කරන එකෙන් අපිටත් අපි මේ සයිට් එකේ ඩේටාබේස් එක තියෙනවානේ. අපිටත් මොකක් හරි දෙයක් වැරදෙනවද නැද්ද කියන එක අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒක තමයි ඇත්තම විශේෂත්වය.